Putunga budurwadi lobotoro dahanga සරණින් මගේ තාත්තගේ නම W ඒඩින් විරසිංහ මහත්තයා කියලා කියනවා. ඉතින් මගේ තාත්තා මෙහි වෙන්දරට ඇවිල්ලා ගම මෙහි තාත්තගේ උපංගම මෙහි ඉඳලා නැටුම් වලට යොමු වුණේ මගේ සීයා. එතුමගේ නම සියනේරිස් කියලා. ඒ මගේ සීයාගේ ආభాෂය තමයි තාත්තට කෙලින්ම යොමු වුණේ. තාත්තට ආසාවක් තියලා තියෙනවා ඇත්තටම කියනවා නම් නැටුම් නිර්වත් කරන්න. ඒ කියන්නේ සීයත් එක සිය බලි හොඳ බලි ශාන්ති කරන හොඳ බෙරවාදකෙක්. දක්ෂ බෙරවාදකෙක් තමයි බෙන්තර සම්ප්‍රදාය තුළ හිටපු. ඉතින් ඒ අවස්ථාවේදී තාත්තා ඔය එකන් යනවා මේ පස්සෙන් අපේ තාත්තා එක යනවා සීයා. ඉතින් ඔහොම ගිහලා දවසක් තොইলපලට ගියාට පස්සේ තාත්තා කියලා දෙනවා මට නටන්න ආසයි කියලා. ඒ පාර ඇහුවලු මේ ඔබට නටන්න පුළුවන්ද කියලා. ඉතින් කොහොම මට බෑ මට නටන්න ඉගෙන ගන්න ඕනේ කියලා. ඒ පාර තමයි ගිහිල්ලා අපේ ගුරුතුමා අපේ තාත්තගේ ගුරුතුමා අමරස ගුරුතුමා ගුරුනාන්සේ කියන්නේ බෙන්තර හිටපු ඒ ගුරුතුමා එතුමගේ යටතේ තමයි අපේ තාත්තා ඇතුළු විශාල පිරිසක් ඒ සමකාලීන වෙන මගේ තාත්තා එඩින් මහත්තයා එතකොට මේ කේ.එස්. ෆර්නාන්ඩෝ මහත්තයා බෝලින් කියලා තව මහත්මයෙක් හිටියා පොඩිනේරිස් විරවංශ කියලා තව එක්කෙනෙක් හිටියා තේදිරිස් කියලා ඒ වගේ බොහෝ පිරිසක් එතුමාගේ මේ ගෝලයේ වාසී ඉගෙන ගත්තා. එහෙම ඉගෙනගෙන ඊට පස්සේ ඒ ඉතින් ඉගෙන ගත්තේ බලිශාන්ත කර්ම පැත්ත විතරයි. ඊට පස්සේ බලිශාන්ත කර්ම පැත්ත ඉගෙනගෙන එහෙම ඉන්නකොට තාත්තට ඕනකම තුන මේ සන්නකුම් පැත්තත් ඉගෙන ගන්න. ඒතර මගේ තාත්තට ඥාති වන අයිය කෙනෙක් හිටියා සුරනේස් වීරසිංහ කියලා. එයා මේ ශාස්ත්‍රය පිළිබඳව හසල දැනුමක් තියෙන කෙනෙක්. ගුරුකාංගන්සිං අනමින කොඩවින මන්දර ඕන දෙයක් කරන්න පුළුවන් හොඳ පාඩමක් තිබිච්ච කෙනෙක්. ඉතින් ඒ මහත්මයාගේ පස්සෙන් ගිහිල්ලා කොහොම හරි සන්නකුම් ශාන්ති කර්ම ඉගෙන ගත්තා. එතකොට ග්‍රහ ශාන්ති බලි ශාන්ති ඒ ඔක්කොම දැන් තාත්තා ප්‍රගුණ කරා. ඊට පස්සේ වාදන කොටස ඉගෙන තියෙන්නේ මගේ ලොකු තාත්තා කෙනෙක් හිටියා මේ ඉංග්‍රීසි කලින් පන්තිවල හිටියගොල්ලෝ. මම මේ පස්සේ වෙනස් කළා මේක කරගත්තේ. එයාගේ නම පීටර් කියලා යාට කියන්නේ. ඉතින් එයාගෙන් තමයි බෙර වාදනේ ඉගෙන ගත්තේ. මගේ තාත්තයි ලොකු තාත්තයි තමයි ඕනම ශාන්ති කර්මයකට බෙරේට යනවා නම් කියන ලොකු තාත්තා මේ නැටුමට යනවනේ මගේ තාත්තා. ඔය දෙන්න තමයි මේ එකට යන්නේ. ශාන්ති කර්මයකට ගියොත් එහෙම අපේ තාත්තා නටනකොට ලොකු තාත්තට බෙර ගහන්න ඕනේ. වෙන කෙනෙක් ගියවට හරියන්නේ නැහැ. පොත ගහන පද සූරල් අනික් කට්ටිය දන්නෙත් නැහැ. පාඩම තියෙන්නේ මෙයාට විතරයි. ඉතින් කොහොම ඉඳලා ඉන්න අතර වාරේ තමයි තාත්තට 1963 දී සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ මේ පත්තියම ලැබුණේ. ඒ විශ්වවිද්‍යාලයට යන කලින් ලෝකේ නොගියපු රටක් නැති තරම්. හැම රටකටම ගිහලා තියෙනවා. නොගියපු රටක් නැති තරම්. ඉතින් ඊට පස්සේ විශ්වවිද්‍යාලයට ඇතුළු වෙච්ච කාලේ තමයි ළමයි ශිෂ්‍ය පිරිස බිහි කරලා තියෙනවා. විශාල පිරිසක් මුළු ලංකාව වටේම ඉන්නවා. ඒ කියන්නේ මම සම්දර්ශන වලට ගියාම මට ඇවිල්ලා මම කවියක් කියලා ඉවරනාම ඇවිල්ලා අහනවා මේ ඔබතුමා කොහෙද? ගම කොහෙද? කින්දමන්ත කියලා අහලා කියනවා මේ අපේ සර් කෙනෙක් හිටියා මෙන්න මෙහෙම විශ්වවිද්‍යාලේ මේ ඒසර්ගේ කටත් ඔය වගේම තමයි කියලා තාත්තගේ නම කියනවා. ඉතින් නම කිව්වහම මම පුතේ ගහම පුදුම හිතන ඒගොල්ලන්ට. එහෙම අත්දැකීම් තියෙනවා. ඉතින් ඒ විශ්වවිද්‍යාලයට සින්දුවන්නම් කියන හඳුන්වා දුන්නේ සින්දුවන්නම් කියලා අපේ පහතරට සාම්ප්‍රදායික සින්දුවන්නම් 32ක් තියෙනවා. 32 පරණ පුස්කොළ පොතක් තිබ්බා අද අස්ථානගතවල තින්නේ. ඒ පොත තිබුණේ තාත්තා ගාව. ඒ පුස්කොළ පොතේ දීච්ච සියලුම සින්දුවන්නම් විශ්වවිද්‍යාලයට අරගෙන ගිහිල්ලා 16ක් විතර තමයි ඒවා ලේඛනගත කරලා තාල් සාත්‍රයට හදලා ගත්තේ. මොකද සින්දුවන්නම් කියන එක තාල හදන්න හරි අමාරු. ඉතින් කෙසේ වෙතත් මේ ඒ සින්දුවන්නම් 32 කොටසක් විශ්වවිද්‍යාලයට අපේ තාත්තා අරගෙන ගියා. 63 ගිහිල්ලා 96 අයින් වුණේ. ඒකම වැඩ කරා දිගටම. එතකොට ඒ කාලේ ශිෂ්‍ය පිරිස තමයි ඔය දැන් ඉතින් මම නම් කියන්න කැමති නෑ. මේ ඉන්න වහජාරුගේ බොහෝ පිරිසක් ඉන්නවා. මේ තාත්තගේ පහතරට නැටුම් ශිල්පයේ හදාරපු කට්ටිය. මුලින්ම කරේ තාත්තා මේ ශාන්ති කර්ම. ශාන්ති කර්මයේ ශිල්පියෙක් හැටියට තමයි තාත්තව නන්දරලා තිබුණේ. ඊටත් වඩා විස්කම්බලිය. විස්කම්බලිය කියන එක මේ සාමාන්‍ය බලි ශාන්ති කර්මයේ තියෙන ප්‍රධානම බලියක් තමයි විස්කම්බලිය කියලා කියන්නේ. විශ්වකර්ම දීපුත්‍රයාගේ බලිය. ඒ බලිය හදන්න හැමෝටම බෑ. ඒ බලිය හදන්නේ හිටු බලිය කියලා කියන්නේ මේ මෙතනින් උඩ කෑල්ල මෙහෙම උස්සලා තමයි හදන්නේ බලිය. ඒ හිටු බලිය කියලා කියන්නේ. ඒත් සාමාන්‍ය මැස්සේ හදන්න නම් හදන්න පුළුවන් හොඳට. අර හිටු බලිය හදන්න අමාරුයි. ඒකට එකම දක්ෂතාවය තිබුණා මගේ තාත්තට විතරයි. අද බෙන්තර සම්ප්‍රදාය බලි ශාන්ති කර්මයේ ඉවරට ඉවරයි. ඒක දැන් ඉතින් අභාවයටම ගියා. එතන ඉවරයි. ඒකත් තියා මේ මැටි කියන අත්බලි කියලා අපි ඒකට කියන්නේ. මැටි පේ කරනවා කියලා.
ඒක කරනවත් දැන් කෙනෙක් නැහැ. ඉතින් එතනින් ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඇයි මම නොකර කියන කතාව. ඒකටත් හේතුවක් තියෙනවා. අපි පුංචි කාලේ අපි ඉගෙන ගන්න කාලේ මේ වෘත්තීන්ට කිසිම අගයක් තිබුණේ නැහැ. සමාජය තුළ පිළිගැනීමක් තිබුණේ නැහැ. ඒක නිසා අපි ඒකට එච්චර කැමැත්තක් දැක්ුවේ නැහැ. නමුත් මගේ යටිහිත තුන කවදා හරි මට රට යන්න ඕන කියලා. මට විදේශගත වෙන්න ඕන කොහොම හරි ඒ රටවල් බලන්න ආසයි. මොකද තාත්තත් ගිය නිසා මට ආසාව තිබුණා. මම ආසාව තියෙන එහෙම ඒ කැමැත්තෙන් ඉන්නකොට ගංගාරාම විහාරස්ථානයේ ගංගාරාම පෙරහැර පටන් ගත්තම සැරේ මුල්ම සැරේ. එතකොට මේ ජාතික තනුසාත බවට ඉන්ටර්විව් කරන ළමයි ගන්න සුදර්ශියකි. සුදර්ශික දන්නවනේ. සුදර්ශියකි ඉන්ටර්විව් කරනවා. ළමයි වදවා ගන්න. පස්සේ මේ කොහොම හරි තාත්තට මේ කාරණා මේ තාත්තා දැන් උදේ කාලේ ගියා බලන්න. බලනකොට කුලසිරි බුදාත් මහරහතන් වහන්සේ එතන හිටියේ. ඉඳලාවිල්ලා මේ තාත්තාට ගියාම ඇඳලු ඇයිසර කියලා ගෝලු. මොකද කියලා කරන්නේ ගෝල මේ අපි තනුසාත සභාවට මේ ළමයි තෝරගන්නවා. මේ කොහොමද කියලා මේ මටත් තව ළමයි කීප දෙනෙක් ඕනේ මේ සර් නැද්ද කවුරක්වත් කියලා. ඉන්නෝ කිව්වලු. තාත්තගොල්ලෝ ඉන්නෝ කියලා. මේ මට නම් හොඳයි කොල්ලෝ පෙරහැරේ ගංගාරාම පෙරහැරේ ඉස්සර අපි හතර දෙනා පේලි යන්නේ. 20ක් යනවා පේලි 5ක් යනවා හතර දෙනා. අර දෙවෙනි පේලි නටපු කොල්ලෝ ටික නම් හොඳයි කිව්වලු. ඒකෙත් කෙරවලෙක් කියලා හොඳයි කියලා කිව්වලු. ඒ කෙරවලේ නටුවේ මම. ඊට පස්සේ කොල්ලෝ මගේ පුතා මගේ වන්නම් කිව්වලු. එතකොට මෙහෙම මේ කොණ්ඩේ මෙතෙන්ට වවලා මේ රැවුල මෙහෙම මේව තියලා කෙලින්ම මේ අලි බලන එක්කෙනෙක් වගේ තමයි හිටියේ. ඒක තරුණ කාලෙදී. ඊට පස්සේ මාව එක්කරන් ගියා සුදර්ශිකට. ඇප්ලිකේෂන් හදලා මුකුත්ම නැහැ. ගියාට පස්සේ මේ උදස්සර එකපාරම දැකලා ඉඳන් කියනවා මේ තාත්තා මහලුකෝ කලාකාරයෙක් වුණා. පුතා නිකන් අලිබාස් කෙනෙක් වගේ කිව්වා. පෙරහැරට ආවේ අලි බලන්නද කියලා කිව්වා මං කෝට. නෑ සර් ඉතින් මොනවා කරන්නද කියලා මේ අපේ වෘත්තිය කිසි වටිනාකමක් නැහැ නේ. ඒක නිසා දැන් ඔබ තෝරගත්තොත් ඔය රැගුලර් කොණ්ඩේ කපනවද කියලා මම ඇහුවා. මං කෝ බෙල්ල හරි කපනකෝ එන්න පුළුවන් නම්. මට ඒ තරම් අසාවක්ව තියෙන්නේ. එහෙනම් ගෙදර ගිහලා රැවුල කපන්න වෙලා ඇස්තුලින් ඉන්නේ කිව්වා. මං ඉතින් පිළිගත්තේ නෑනේ. පෙරහැර වේද වෙලා ඉතින් අපි ගෙදර ඇවිල්ලා දවස් 3ක් ගියේ නෑ කොහොම හරි. එතකොට මේ දුරකථන වාසුන් අපිට තිබුණේ නෑ. පන්සලට තමයි මම පරිවිඩම කියන්නේ. හාමුදුරන්ට කියලා දෙනවා මෙන්න අසව කෙනෙක් කතා කරනවා එඩි මාත්‍යට ඇවිල්ලා බලන්න අසවල් වෙලාවට එන්න කියලා. එකපාර ගිහලා කතා කරාම කිව්වලු මේ පුතාව එක්ක නම් එන්නේ කියලා මේ කොළඹ ඔෆිස් එකට. නුවර යන්න බලාගෙනම. ඒ කියන්නේ බිල්ලුඩ් තමයි ඒක උතුමනේ. යන්න බලන්න ලෑස්ති වෙලා ඉන්න කියලා කිව්වා. ඒ පාර ඉතින් මම ඔන්න රැවුලත් කවලා කොණ්ඩේ කවලා තරුණසද බවට ගියා 1984. ඉතින් ඒ තැනින් තමයි මේකට ප්‍රධානම අඩිතාලම තිබුණේ. එතනින් තමයි මගේ මේ නර්තන ක්ෂේත්‍රයට පොඩි ව්‍යාප්තියක් ඒකට හැබැයි ශාන්ති කර්ම පැත්ත නෙමෙයි. වේදිකාව පැත්ත විතරයි. වේදිකාව පැත්තේ මට හැකියාව තියෙනවා ගොඩක් දේවල් කරන්න වේදිකාවේ. ඉතින් ওই විදිහට තමයි මම එතනට වෙනකන් ආවේ. මුලින්ම මගේ තාත්තා කලාදනක් කළා මේ එතන තමයි පටන් ගත්තේ. තනකොළ ඉදිරිපත් වෙන්න අමරස කලායතන කියලා අපි ලොකු උරුතුමාගේ නමින් තමයි කලායතන දාලා අමරස කලායතනයේ බලපිටියේ. නායක මන්ත්‍රලේ. ඒ තුනම නටුම් තමගයක්. ඒකට තමයි මුලින්ම දෙවොල් නටුම් ඉදිරිපත් කළා. ඒකට පළවෙනි දන හම්බුණා. ඊට පස්සේ ගොඩක් තරඟ වලට එහෙම ඉදිරිපත් වුණා මේ සමස්ත ලංකා ඒවයි පළවෙනි ස්ථාන දෙකක් අරන් දිනනවා. ඒක ප්‍රාදේශීය මට්ටමේ ඒවයි සාති ගොඩක් අරන් දිනනවා. මේ පිටරට ගිහිල්ලා ඩිප්ලෝමා කමනකට පුතුගාලේ. ඒ සාධක තියලා පෙන්නන්න ෆින්ලන්ඩ් වලින් සාධක හම්බෙලා තියෙනවා. එතකොට කොහොමද මේ අපේ හිටපු ජනාධිපති මහින්ද මහත්තයාගේ ඒ උත්සවයට හම්බෙච්චලා ඒකට සාධක හම්බෙලා තියෙනවා. ඉතින් විදේශ රටවලට මම හිතේ 20කට විතර මම ගිහලා තියෙනවා. 3-4 වතාවකට. ඉතින් ඒ කියන්නේ මුලින්ම ගියා ස්වීඩන්, ඩෙන්මාර්ක්, නෝර්වේ, ෆින්ලන්ඩ් කියන ඒ යුරෝපා පැත්තේ රටවල් දෙකට ස්කැන්ඩිනේවියා රටවල් කියලා කියන්නේ ඒවට. ඊට පස්සේ ප්‍රංශය ගියා, පෘතුගාලයට ගියා, ස්පාඤ්ඤයට ගියා, පැරිස් එකට දෙපාරක් ගියා, ජපාන් එකට ගියා, ජර්මනියට ගියා, තායිලන්ඩ්, බැංකොක් ඔය වටේම ගියා නටුම් වලට. වෙන කිසිම දෙයකට නෙමෙයි මගේ ගුරුදෙමෝපියන්ට පින් සිද්ධ වෙන්නේ. වෘත්තිය නිසා ඒ රටවල් දෙක බලා ගන්න, ඒ රටවල සංචාරය කරන්න අවස්ථාව හම්බුණා. ඉතින් වෙන කෙනෙක්ට රට යනවා නම් ඉතින් තම සල්ලි දීලා යන්න බෑ. අපි එහෙම නෙමෙයි. අපි ඒ ගමන ගිහිල්ලා හොඳට විනෝද වෙලා සල්ලි කියක් හරි අරගෙන අපි ඉන්නේ. ඊගේ තරම් ගෞරවයක් මේ සම්ප්‍රදාය වලට තියෙනවා. දැන් මට මෙහෙමයි මම යంత్ర මන්ත්‍ර පැත්ත ප්‍රසිද්ධිය කරන්නේ නැහැ. නමුත් මට සාමාන්‍යයෙන් මේ දේවල් හැකියාව තියෙනවා.
ප්‍රසිද්ධිය කරන්නේ නැහැ මම. මොකද මේ දැන් ගොඩක් ඉන්නේ දැන් මේ ආරුඩ වලට අහුවෙලා බොරු කරන කට්ටිය ඉන්නේ. ඒක නිසා අපි ඒවට මම එච්චර කැමති නැහැ. මිනිස්සුම රවටලා එහෙම කරන්න හොඳ නැහැ. ඒ හරනකොට මම එතකොට මංගල පොරු චාරිත්‍රය වැඩ මම උඩරන්න රුන් ඉගෙනගෙන තියෙනවා වෙස් බැඳලා තියෙනවා. ඒ අංශේ ඒව දේවල් පුළුවන්. එතකොට ලීකට ඇඟලා පුළුවන් මේ කොම දෙවි තියෙන කැටයන් ඔක්කොම මම කරපුවා වෙස් මුළු වඳින්න කපන්න ඒ යන්තම් ඒ දේවල් ඇඳුම් ගනුම් මේව කරගන්න පුළුවන්. නමුත් වෘත්තයක් වශයෙන් ප්‍රධාන වෙන්නේ මගේ මේ නර්තන සහ වාදන ශිල්පය තමයි. ඒකට බාහිරව තමයි අනිත් දේවල්. මට සාමාන්‍යයෙන් කරන්න බැහැ කියලා දෙයක් එහෙම නැග ගොක්කොල කලාව වැඩ හොඳට පුළුවන්. ඒ විතරක් නෙමෙයි. කැසෙල් පතුරු කලාව, ගොක්කොල කලාව, ඒතර චිත්‍ර ශිල්පය, විහාර කර්මාන්තය, මූර්ති ශිල්පය. ඒ ආදී සියලු දේ දන්න කට්ටිය මේ ඉඳලා තියෙනවා මේ සින්ද ගුරුනාංශ කියලා කෙනෙක්. එයා තමයි මේ නටුම අලංකාරවත් කරන්න මුළු මේ ලංකාවම මම හිතන අඳුරලා දීලා තියෙන ඒ සින්ද ගුරුනාංශ කියන ගුරුතුමා. ඉතින් එයාගේ පරපුරේ කට්ටිය දැන් තියෙනවා කියන්නේ මේ ලොක් කට්ටිය නෑ. බලවස් කට්ටිය ඉන්නවා පරම්පරාව කට්ටිය. නමුත් ඒගොල්ලෝ නටුම් කරන්නේ නැහැ. ඒ වුණාට මේ එතුමාගේ හරහා තමයි සියලුම දේවල් සිද්ධ වෙලා තියෙන්නේ. දැන් මගේ අමරස ගුරුනාංශ කෙනෙක් කෙනත් බෙන්තර කෙනෙක් නෙමෙයි. එයා දැලල්ලේ. එහෙන් නටුම් පුරුදු වෙලා තමයි මේ යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් හොඳට පුළුවන්. නමුත් එයා ප්‍රසිද්ධ වුණේ වැඩිපුර බලි ශාන්ති කර්මයට. බලියක් කිව්වොත් ඉතින් අහන්නේ එයාවයි අපේ සීයවද. මොකද එයාට මේ අමරස ගුරුනාංශට බෙර ගහන්න බෑ අපේ සීයට නැතුව වෙන කාටවත්. ඒක හොට හරියන්නේ නැහැ. ඒ වගේ තමයි ඕනම කබල් බෙරයක් අන්තට්ටු දෙක විතර තිබුණොත් ඇති කියලා තමයි කියන්නේ. ඒක නේද අත තිබ්බහම පුදුම හරක් තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි කෙරෙන්නේ දැන්. දැන් මේකට ඇරුණන් පස්සේ මම කෙලින්ම ජීවත් වෙන සංචාරක ව්‍යාපාරය තුල. සංචාරක ව්‍යාපාරය තුල කියන්නේ සංචාරක ව්‍යාපාරයේ විදේශීයෙන් එන තරුණ තරුණියෝ මෙහි ඇවිල්ලා අපේ සිංහල චාරිත්‍ර වලට විවාහ මංගල උත්සව පවත්වනවා. ඒක තමයි ප්‍රධානම කරගත්තේ. ඊට පස්සේ සමහර අවස්ථාවලදී ඒ කණ්ඩායම වැඩි නම් විවාහ මංගල උත්සවයට සහභාගී වෙන කණ්ඩායම වැඩි නම් රැයට නටුම් සම්දර්ශනයක් ඉල්ලනවා. ඊට පස්සේ රැයට නටුම් සම්දර්ශනය කරනවා. ඕක තමයි වෘත්තිය වෙලා තිබුණේ. සංචාරක ව්‍යාපාරය තුළ විශාල මුදලක් මට හොයාගන්න පුළුවන්කම ලැබුණා ඒ කාලේ. දැන් අට අවුරුදු මම පටන් ගත්තේ 96 මේ පටන් අරන් ඉතින් මේ මෑතක් වෙනකම කරගෙන ගියා ඉතින්. ඉතින් ඒක තමයි ප්‍රධානම මේ ආදායම් මාර්ගය උනේ. මම සම්ප්‍රදාය රැකගෙන සම්ප්‍රදාය තුලින් සමාජයට පාරමක ගන්නව මිසක් නිර්මාණ කරන්න කැමති නැහැ. නිර්මාණ කරන්න බැරි කමක් නෙමෙයි. නිර්මාණ කරන්න බැරි කමක් නෙමෙයි. නමුත් මේ තුල නිර්මාණය කරන්න කියමක් කරන්න. මේක සම්ප්‍රදාය. මොකද නාට්‍ය හා රංග කලාව කියන විෂයට මේක අනුබද්ධයි. ඒ නිසා අපි මේ ටික රැකගෙන අමාරුම හරි මාසයකට දෙක තුනක් විතර දුන්නාම අපිට හොඳ නෙමෙයි. මොකද තව වෘත්තීන් අපි කරනවනේ ඒවෙන් යංගි විතරක් ලැබෙනවනේ. ඒක නිසා මේක මේ විදේශී ගන්න මේක තේරෙන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම කියනවා මේක දෙබසක් නියන්නේ. කොළඹ සම්ප්‍රදාය තුළ තියෙන විශේෂත්වය ඒකයි. දෙබසක් යන්නේ. අර සංචාරකයන්ට මේක තේරෙන්නේ නැහැ. නමුත් ජපානයේ ඒත් හරිම කැමති. භාෂාව නොතේරුණාට පුදුම ආසාවක් දක්වන්නේ. එන්න දුන්නේ නැහැ අපිට ගියාට පස්සේ. දවස් 10කට අපි ගියේ. එන්න දුන්නේ නැහැ. ඒ තරම් ජපනිස් කට්ටිය නම් ඒක තියෙනවා. නමුත් අපේ මේ ලංකාව තුළ මේ ලංකාවට පැමිණෙන සංචාරකයන්ට ඒක තේරෙන්නේ නැහැ. අපි ඒ කෝලම් නොතිබුණාට විශ්මුණු බැඳලා වෙන වෙන නර්තන ටිකක් අපි ඉදිරිපත් කරනවා. ඒක මේ සංයකමට අයිති. කෝලම් වලට ඉන්නේ කෝලම් වල නාගරාස කුරුරාස. ඒවා ටිකක් ශිල්පීය දක්ෂතාවය තියෙනවා. ඒක නිසා අපි ඒ ටික කරගෙන යනවා. තනිකර මේක විතරක් කරනකොට යැපෙන්න මදි. මේ වෘත්තිය විතරක් කරනකොට යැපෙන්න මදි. මොකද කිසිම තැනකින් අනුග්‍රහයක් ලැබෙන්නේ නැහැ නේ මට. මගේ පුතාට කරන්න පුළුවන්. නමුත් එයා දැන් රාජ්‍ය සේවය කරන කෙනෙක්. එයාට මේ ඒක නිසා ඒකට මුල් තැන දෙන්න එපේ. හැකියාවට. දැන් තනොත් මගේ වැඩ සඳහන් යනවා. වැඩ තුනක් යනවා. එයාගේ බලාපොරොත්තු වෙන ඉස්සර කරන්න මොකද? එයාගේ යාළු සෙට් එකක් ඉන්නවනේ නාට්‍ය හරංගලා කරපු කට්ටිය. ඒගොල්ලොත් එකතු කරගෙන යාර කරන්න පුළුවන් කියලා කියලා දැන් මේ ඉන්නේ ළමයිනි තාම ඒගොල්ලෝ වැඩි වයස කට්ටිය නෙමෙයි. මම තමයි වැඩිමල් මිනිහෙක් කෙනා. ඉතින් මේ ඒ අරනකොට මේ කට්ටිය ඔක්කොම සාමාන්‍ය බාල වයස් කට්ටිය මගෙත් ඒ බලුවා. ඉතින් ඒක නිසා මම හිතනවා ඉතින් පුතා මට කියන්න බෑ ඉතින් බලකීමක් නෑ මගේ මං කියන ඉතින් බඩු ටික තියෙනවා. උගන්නලා තියෙනවා ළමයි ටිකට ඉතින් පුතා කරගෙන කියලා ඉතින් විශ්වාසයක් තියෙන අන්තමට. ඇත්තටම මේක අමාරු නැහැ. ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්න මේක අමාරු කියලා අමාරු නැහැ. මූලධර්මයට ඉගෙන ගන්න ඕනේ මේකේ. මූලික අභ්‍යාසයට ඉගෙන ගන්න ඕනේ. ඒ ටික ඉගෙන ගත්තා නම් කෝල නටනවා කියන මහ දෙයක් නෙවෙයි. නමුත් දැන් සමහර කට්ටිය කියනවානේ මේ මොන කෝලමක්ද දන්නේ නැහැ කියලා. එහෙම කෝලමක් නෙවෙයි මේක. අනේ හරි කෝලක්.
අපිට කොලම් පෙන්වන්න එපා. ඒ වචනට එහෙම කිව්වට ඊට වඩා ගැඹුරක් තියෙනවා මේ නර්තන තියෙන කොලම් වල. දැන් සුද්ධ මාත්‍රා කියන එක සුද්ධ මාත්‍රා නටන්නේ අනබෙර කොලම්ට ඇවිල්ලා. අනබෙර කොලම් වල සුද්ධ මාත්‍රා නටනකොට සුද්ධ මාත්‍රා කියන පදේ නටන්න ඕන. ඒ පදේ නටන්න බැරි නම් එයාට ඒ අනබෙර කොලම නටන්න බෑ. ඒවට පද සුරල් දෙකම තියෙනවා. අනේ නිසා තමයි කියන අර මූලික ටික ඉගෙන ගත්තා නම් අපි දැන් කියනවා සනප පාසනම කොට සනප කියලා කියනවා වගේ ඒ ටික ඉගෙන ගත්තා නම් මං හිතන්නේ මේක ලොකු දෙයක් කියලා. නැටුම කියන එක නර්තනය කියන එක උපාධි ඍෂිම වල තියෙනවා. ඒකට අදාළ කොටස විතරක් ඔක්කොම කොහොම හරි කරලා නිදිමනා ගන්න ඔක්කොම කරලා ඉගෙන ගන්නවා. තේරුණා? එතකොට ඒගොල්ලෝ ඒ රාමුව ඇතුලේ විතරයි යම් විශේෂයක් කරන්න පුළුවන්. ඒගොල්ලෝ දන්නේ නැහැ මේකේ තියෙන රසය දන්නෙත් නැහැ. අනිත් එක මේ දුක් විඳින කැමතිත් නැහැ. මගේ තාත්තා ඉඳලා ලිව්වා සංස්කෘත අමත්‍යංශ ලිව්වා. එතකොට කවුද මේ JVP කේ මෙයා හිටියේ විජිතේරත් මහත්තයා හිටියේ. මේවා නැත්තර නැති වෙනවා. කරුණාකරලා මේක නගා සිටිනකොට මගේ තාත්තා ඇවිල්ලා නොමිලේ පන්ති කරලා ගොඩනගා බඩි ශාන්ති කර්මය කියන එක. බෙන්තර සම්ප්‍රදාය බඩි ශාන්ති කරලා මට ළමයි 10 දෙනෙක් හොයලා දෙන්න. ඒගොල්ලෝ රජයෙන් ගානක් ගෙවන්න මට හතමක්වත් එපා. නමුත් කිසි කෙනෙක් ඇහුවේ නැහැ. ඉතින් මේ වෘත්ති වලටත් ඒ වගේ තමයි. අපි රාජ්‍යයේ කිව්වට ඒවට සංස්කෘත අමාත්‍යාංශයෙන් ඒවට මුදල් ප්‍රතිපාදන වෙන් කරන්නේ නැහැ. රජයත් එක්ක වැඩි ඔට්ටු වෙන්නේ නැහැ. ඉතින් ওই ඉස්කෝල ළමයි ටිකට ওই පාඩමක් වගේ මේක කරගෙන යනවා. දැන් සමහර දවස්වලට කරනවා මේ වාද්‍ය භාණ්ඩ පිළිබඳ ලෙක්චර් එකක් කරනවා මේ ශිෂ්‍යත්ව කාලේට. ඉස්කෝල මේ පාරේ එක කරන්න හම්බුනේත් නැහැ. ඒවත් කරනවා. ඉතින් ඕව තමයි විදිහට තමයි යන්නේ. රජයෙන් නම් කිසිම අනුග්‍රහයක් නැත. මම කියන්නේ මේක මේ සමාජය තුල මේක පවතින නම් රාජ්‍ය අනුග්‍රහය අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යමයි. මොකද සාමාන්‍යයෙන් දැන් අපි මේ ගම්වල ජීවත් වෙන කෙනෙකුට ඒ වගේ මුදලක් වියදම් කරලා එහෙම තැනක් හදලා මේවා මේ නවත්තන්න කරන්න මේ පුරුදු කරන්න පුහුණු කරන්න කාලයක් නැහැ. මොකද ජීවත් වෙන්න බොහොම අමාරුයි. මේ කාලේ අපි පෙරහැර නරන ගියාම රුපියල් 3.50යි හම්බෙන්නේ. දැන් 5000යි 6000යි. ඒ වගේ මුදලේ අගේ එහෙම වෙලා තියෙනවා. රුපියලේ දැන් බාල්දු වලට තියෙන්නේ. ඒව තත්ත්වෙට වැටලා තියෙනවා. ඒ නිසා රාජ්‍ය අනුග්‍රහ අනිවාර්යයෙන්ම අවශ්‍යයි. එහෙම අවශ්‍ය වල යම් කිසි දෙයකට මේක ගෙනාවොත් මේකේ වටිනාකමක් සමාජයට දුන්නොත් මේක කල්පවතී කියලා මගේ විශ්වාසය තියෙනවා. එහෙම පවතින්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.